හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ vlog එකක්. අද vlog එකේ වෙන්නේ මොකද්ද කියලා මම ඔයාලට thumbnail එක දැක්කනම් දකින්න ඇති. අද මොකද්ද වෙන්නේ කියලා. අද මට පට්ට හැපි දවසක්. ඒ කියන්නේ මගේ අද අලුතෙන් PC එකක් හදනවා. හදන කියන්නේ ඔයාලට පරණ PC එක පේන්නේ නැති. මම දැන් මෙතන ෆයිල්ස් වගේ බෑකප් වෙන්න දාලා තියෙන්නේ. අර අලුත් PC එකට දාගන්න. දැන් අලුත් PC එක මග එනවා. ඒ කියන්නේ අලුත් PC එක වෙනම කැලේ ටික අරගෙන මේකේ තියෙන hard disk ඒව දාලා අද setup කරන්න යන්නේ මෙතන setup කරලා හදන්න යන්නේ. ඊට පස්සේ දැන් ඉස්සරහට සුපිරි ගේම් ප්ලේස් කියනවා. අපි ඒක ගැන ඉස්සරහට vlog එකේදී කතා කරමු. vlog එකේ ඉස්සරහට කතා කරමු. අපි බලමු අලුත් PC එක මොන වගේද මොන වගේ වෙයිද. තාම මග එන ගමන් PC එක. ඔන්න එහෙනම් යාළුවනේ මේ තියෙනවා මගේ පරණ PC එක. පරණ මොනිටරේ PC එක මම පෙන්නන්න ඔක්කොම ටික. ඔන්න මුලින්ම තියෙනවා මගේ ගේමින් කීබෝඩ් එක. පේන ඇති ඔයාලට WASD අකුරු ටික අර ගේමින් කීබෝඩ් එක වගේ ලස්සනට කහ පාට ගෑවිලා තියෙනවා. ඒ වගේම මේ අකුරු සමහර ඒවා ඇත්තටම කිව්වොත් මෙතන මේ අකුරු මේවා ඔක්කොම මැකිලා තිබ්බේ මේ කීබෝඩ් එකේ. මම මේවා ලියාගත්තා. ලියාගෙන තිබ්බා මට හිතුණා ඊට පස්සේ අර ගේමින් ඔය සාමාන්‍ය කීබෝඩ් වල තියෙන මේ අකුරු හතර වෙන පාටක්. ඒකින්ද මම ඒවට කොලාලෝලා ඒව හයිලයිට් කරා. පස්සේ බලද්දි ඒවත් මැකිලා ගිහිල්ලා. නයිස්. ඊළඟට පේනවා මෙතන මගේ අම්මට සිරි. මේ බණ්ඩේ යාළුවනේ වලට පෙන්නන්නම්ම. මගේ ලයිට් එක දාලා මෙතන තියෙනවා යාළුවනේ එන කල් පරණ හුණු බෙට්ටක්. ඒක තමයි මගේ ගේමින් හුණු බෙට්ට. නයිස්. ඊළඟට මෙතන තියෙනවා මගේ මවුස් එක. මේක එකේ කාලේ එක මවුස් මේක පරණ මවුස් එක. අලුත් මවුස් නෑ ඉතින්. මේ ඔක්කොම වගේ පරණ. මේක තමයි මම ගොඩ කාලෙක ඉඳන් පාවිච්චි කරන් හිටපු PC එක. දැන් අලුත් එක ආවට පස්සේ දැන් මේක සුද්ධ කරන්න ඕනේ මෙතන. මේක දැන් හෙන කාලෙක ඉඳන් මෙතන තියෙනවා. කම්මැලි ඒක සුද්ධ කරන්න. ඊළඟට මෙතන මම දැන් යූස් කරන්න මෙන්න මේ මගේ hand free එක මම ඔයාලා දැකලා ඇති ගේම් ප්ලේ වල. මේ තියෙනවා මේක මෙතන අපේ CPU එක. ඒකට මෙතන UPS එක තියෙනවා. ඊළඟට මෙතන පොඩි බෆල් එකක් තියෙන සබ්වූෆර් එක. මේක නම් අලුත් මේ PC එකට හයි කරන්නේ නැහැ මේක. මේකත් මේ ළඟදී හම්බෙච්ච එකක්. ඊළඟට මේකෙන් තමයි මම Wi-Fi ගන්නෙ. මේක මොකද්ද බ්‍රෑන්ඩ් එක? බ්‍රෑන්ඩ් පෙන්නන්න ඕනේ නැහැ නේ සල්ලි දුන්නේ නැහැ නේ. ගම්මට උඩු. හරිනේ ඉතින්. මරු. වැටුණා ඒක බිමට දැන් මේකත් අහුලන්න බෑ. ඉල්ල. ඒකෙන් තමයි Wi-Fi ගන්න. ඒ Wi-Fi adapter එකෙන් මේකේ specs කිව්වොත් මේ PC එකේ i3 second gen processor එකයි ඊළඟට මොනවද තව තියෙන්නේ 4GB RAM එකක් තිබ්බේ මේ සතියක් වෙනකම් ගිය සතිය වෙනකම් 4GB RAM එකක් තිබ්බේ. ඊළඟට ඒක 6GB කරගත්තා. මේ තව 2GB එකක් තිබිලා ගහලා කොහොම හරි RAM හොයාගන්න. ඉතින් මේ 6GB කරගත්තා. ඒ යම්තමින් කරගත්තා කොහොම හරි ගේම් ප්ලේ ගෙනාව එහෙම හිර වෙවි දකලා තියෙනවනේ ගේම් ප්ලේ වල හිර වෙනවා. ඒව තමයි මේකේ තියෙන ස්පෙක්ස් ප්‍රධාන වශයෙන්ම ග්‍රැෆික් කාඩ් එක GT 730 කියන ග්‍රැෆික් කාඩ් එක 4GB. ග්‍රැෆික් කාඩ් එක තිබ්බෙත් නෑ මුල් කාලෙම වීඩියෝ කරද්දි. ඔන්න PC එක මොනිටරේ අයින් කරන්නේ නෑ. මොනිටරේ තියෙන තව මොනිටරයක් ගන්න බලනවා අලුතෙන්. මෙතනටත් දාන්න මොනිටරයක්. අපි බලමු ඉස්සරහට අලුත් PC එකේ ස්පෙක්ස් උයි අලුත් PC එක ගැනයි විස්තර බලමු. අද මම ඔයාලට Outlast වීඩියෝ එකක් කරන්න ගත්තට පස්සේ ඒක කරලා එක සැරයක් ෆෝන් එකේ මොකක්ද අවුලක් කියලා මගේ මූණ පේන්න නැතුව ගියා. ඊට පස්සේ කොහොම හරි Outlast වීඩියෝ එකක් කර හිටියා. ඒ වීඩියෝ වල තියෙන ෆෝන් එකෙන් විතරයි. මෙතන මේ පිටිපස්සෙන් ගේම් එක රෙකෝඩ් කරලා පැය ගාණක් මම නිකන් කතා කරලා තියෙන්නේ. නයිස්. පැය ගාණක් මම නිකන් කතා කරලා ගේම් එක රෙකෝඩ් වෙලත් නැහැ. ඉතින් පැය ගාණක් නිකන් කතා කරලා ඉතින් අන්තිමට අපරාධේ. මේ රෙකෝඩ් වෙලා තියෙන්නේ මගේ මූණ විතරයි. මගේ මූණ විතරක් දාන්න බෑනේ. දැන් ඉතින් ඔයාලට එක chapter කියන්නේ එක කොටසක්. ඒ කියන්නේ පැය ගාණක් නිකන් කතා කරන්නේ නැහැ. ගේම් ප්ලේ එක පැය භාගයක් විනාඩි 40ක් විතර. විනාඩි 40ක විතර පොඩි කොටසක් ඔයාලට මිස් වෙනවා. ඒකේ තිබ්බ සුපිරි කොටස් ටික. මොකද්ද මම ප්‍රොජෙක්ටර් එකකටත් බය වුණා යාළුවනේ. අන්ත ඇත්තම කිව්වොත් මම ප්‍රොජෙක්ටර් එකක් ඕන වෙන සද්දයකටත් බය වුණා. ඒකේ හැම මගුලටම වගේ බය හිතනවා දැන්. කොහොම හරි ඉස්සරහට මම ගේන්නම් ගේම් ප්ලේස් අපි vlog එක ගැන කතා කරමු. මොකද ගේම් ප්ලේ ගැන කතා කරන්න ඕනේ නැහනේ.
බලමු vlog එකේ දැන් ඉස්සරහට අර ටික ගෙනාවට පස්සේ ඒ ටික හදලා මම ඔයාලට වෙන්නන්න. හරි ඔන්න එහෙනම් ඕගොල්ලෝ බලන්නේ නැද්ද මොකද මගේ ඇඳුමට උනේ කියලා. මගේ ඇඳුම බාරු කරාගෙන මම ඇඟ හොදන්න ගියා. දැන් හරි දැන් ඕගොල්ලන්ට මේ මම කතා කරනවා මැද්දෙන් ඒවා බලන්න ආස නැත්තම් ඒවා යවන්න අපේ එළිය සද්දත් ඇහෙන නැති ඒවා ගණන් ගන්න එපා. ඒවා යවන්න දැන් අපි බටරි ගෙනලා තියෙන්නේ PC එක හදන්න යා. එහෙනම් බයි මගේ පරණ PC එක බයි. අර එළියේ සද්දයක් ඇහෙන ඕගොල්ලන්ට අපේ නංගිට ක්ලාස් අපේ නංගි කෑ ගන්න සද්ද ඇහෙනවා ඇත්තේ. ඒකින්ද ගණන් ගන්න එපා අපේ ආච්චි නංගි. මං ඉතින් දැන් හදනවා කියලාත් PC එක අපි හදමු ගිහිල්ලා PC එක. අලුත් PC එක. එහෙනම් බයි යාළුවේ. දැන් බලන්න යන්නේ මගේ අලුත් කම්පියුටර් ස්පෙක්ස් මොනවද කියලා. මුලින්ම මේ මගේ ඇඳ උඩ ඔක්කොම දිගහැරලා තියෙන්නේ. පේන නැති මගේ ඇඳේ ලස්සනට කොට්ට ටික තියෙනවා. මෙතනක් තියෙන කොට්ට. මුලින්ම තියෙනවා මං ගාව Intel i3 10th gen processor එකක්. මේක පේනවද දන්නේ නැහැ ඔයගොල්ලන්ට. ඊළඟට මේකේ මදර්බෝඩ් එක මෙන්න තියෙනවා මදර්බෝඩ් එක. මම ওই වැඩි මේක ගන්න දන්නේ නැහැ මදර්බෝඩ් එක. ඊළඟට RAM එක 16GB RAM එකක්. ඊළඟට SSD එකක් තියෙනවා 256GB. මේකට තමයි දාන්නේ Windows. ඊළඟට ඕනේ මේක graphic card එක. ඒක ලස්සන. මේක GeForce GTX 1050 Ti 4GB graphic card එක. ඊළඟට මම ගාව තියෙනවා මෙන්න මේ Logitech webcam එක. මේකේ 720p 30fps වලින් රෙකෝඩ් කරන්න පුළුවන් කියලා දාලා තියෙනවා. මම ඉස්සරහට වීඩියෝස් මේකෙන් රෙකෝඩ් කරයි බොහෝ දුරට. ඊළඟට මේකට තව අපිට ගන්න තියෙනවා mouse එකකුයි keyboard එකකුයි ඒ ටික ගත්තාම පෙන්නන්නම් මම. ඊළඟට මේක තමයි අපේ කේසින් එක. මේ තියෙනවා කේසින් එකේ වර්ගේ. මේක තමයි කේසින් එක. මේ වගේ දන්නේ නැහැ. මේ වගේ වෙන්න ඇති. ඉතින් මේකනේ මේ ගහලා තියෙන මම ගොන් කතා කියන්න කිව්වා. ඔන්න ඒකයි. ඊළඟට එච්චරයි. මම ඉස්සරහට බොහෝ දුරට ලයිව් ස්ට්‍රීම් උත් කරන්න හිතන් ඉන්නවා. බලමු ඒක කියන්න බෑ. අපි දැන් මේක හදන්න ගමු. මෙතනදී මට මෙන්න මේ මදර්බෝඩ් එක අරගන්නම මදර්බෝඩ් එක එළියට ගන්නම හෙනම් වෙලාවක් ගියා යාළුවනේ. ඒක ඔයාලට දකින්න ඇති. මම පොඩ්ඩක් වීඩියෝ එක මේ වේගෙන් යවුවා. දැන් මම මේ එඩිට් කරන ගමන් පොඩ්ඩක් කතා කරන්නේ. මෙතන මේ මම කැමරා රෙකෝඩ් කරද්දි මෙතන මේ මගේ කකුල පේන එක ගණන් ගන්න එපා එච්චර. අපි යන් ඉතුරු කැලේට මොකද වෙන්නේ කියලා බලන්න. ඔන්න ඊළඟට මම මෙතනදී හරියට ගිහිල්ලා කැමරාවේ පොසිෂන් එක හරියට වෙනස් කරා. ඔය පේන ඇති මං ඉඳ ගන්න ඇවිල්ලා දැන් තමයි හරියටම පේන්නේ. කලින් චුට්ට ගන්න වැඩි හිතන්න එපා. මාත්මක් ගොනෙන්නේ තේරෙනවනේ ඔයගොල්ලන්ට ඉතින්. මම ගේම් ප්ලේ බලන නම් ඔයගොල්ලන්ට තේරෙනවනේ. හරි. අපි යන් ඉතුරු කැලලට. දැන් ඔන්න මෙතන ආයෙත් මම මේ මදර්බෝඩ් එක මේ පැත්තට ගත්තා. මට මේ හදන්න මේ ලේසින්ද කියන්නේ ඔය කැලිටි හයි ගන්න ලේසින්ද. දැන් මෙතන මේ ඉස්සෙල්ලා හරියට කැමරාවට මේ ෆෝකස් වෙලා තිබ්බ. දැන් මේ හරියට ගත්තාම ඒ දකුණු පැත්තේ ජරා වෙලා වගේ දැන් දකුණු පැත්තේ නිකන් පාළුවට ගිහිල්ලා වගේ ආයෙත් මම මහා ගොන් වැඩක් කරා. දැන් මෙතනදී මම SSD එකක් අයි කරා කම්පියුටර් එකට.
මදබෝඩ් එකට ඊළඟට මගේ ග්‍රෆික් කාඩ් එක GTX 1050 Ti 4GB ග්‍රෆික් කාඩ් එක තමයි තියෙන්නේ ඔතන. ඕක හයි කරලා තියෙන්නේ. ඉතින් දැන් වැඩක් නැහැ. ඉතින් ජරා වෙලානේ කැත වෙලානේ තියෙන්නේ. කමන්න. අපි ඉස්සරහට ටික බලමු. ඊළඟට මේ තියෙන්නේ මගේ කේසින් එක. ඉස්සරහා තියෙන ටෙම්පර් ග්ලාස් එකක්, වම් පැත්තේ තියෙන එක ප්ලාස්ටික් මේකක් තියෙන්නේ. උඩ තියෙන පෝට්ස් ටික අපේ ස්විච් ටිකත් එක්ක. ඊළඟට මේ තියෙන්නේ මේකේ පිටිපස්ස නෙමෙයි. ඒක කියන්නේ මොකද්ද? අනිත් පැත්ත කියලා කියමු. අනිත් පැත්තේ එතන ලස්සන ලෝගෝ එකක් තියෙනවා. ඔන්න දැන් මම මේක ලස්සනට හැදුවා. පේනනේ ලස්සනට හදලා තියෙන විදිය අඳ ඔක්කොම බඩ් ටික තියෙනවා. මේ පැත්තේ ලස්සනට කේබල් ටික මැනේජ් කරලා තියෙන්නේ. සුපිරියට කේබල් ටික මැනේජ් කරා. දැන් මේක ඔන් කරලා මෙතනට දැන් මේ ඉස්සරහට ෆෑන් තුනක් හයි වෙන්න ඕනේ මෙහෙම. ඒ ෆෑන් තුන හයි කරලා ඔක්කොම ගෙනල්ලා හයි කරලාට පස්සේ මේක ඔන් කරනවා. ඔන් කරාට පස්සේ අපි බලමු මේකයි අර නෑ මේකේ කොහොමද වැඩ කියලා බලමු. ඔන්න මේකට අර ෆෑන් එක අයින් කරලා අපි දැම්ම RGB ෆෑන් එකක් මගේ අලුත් PC එකට. මේ ටික මම මියුට් කළා. මොකද මේ කියන්න දෙයක් තියෙනවා. ඒ කියන්නේ දැන් මෙතනදී මම අර යූස් කරපු RGB ෆෑන් එක ප්‍රොසෙසර් එක කූල් කරන්න ගත්ත ෆෑන් එක මට දාන්න බැරි වුණා. ඒ කියන්නේ මම එතන දාද්දි ඒක උස වැඩි. ඒකින්ද මගේ මදර්බෝඩ් එකට සෙට් වෙන්නේ නැහැ. ඒකින්ද මට ඒක දාන්න බැරි වුණා. බලමු ඉස්සරහට ඉතුරු කැලේ මොකද වෙන්නේ කියලා. ඊළඟට කේසින් එකට මෙන්න මේ RGB ෆෑන් තුනක් තියෙනවා. අපි බලමු ඔක්කොම හයි කරාට පස්සේ මොන වගේද කියලා. ඔන්න එහෙනම් මේ විදිහට තමයි මගේ PC එක හදලා ඉවරුනේ. මෙන්න කීබෝඩ් එකකුත් ගෙනල්ලා තියෙනවා. මම ඔයාලට පෙන්නවා කලින් කීබෝඩ් එක. ඊළඟට මෙන්න තියෙනවා මගේ ගේමින් මවුස් එක. ඊළඟට හෙඩ්සෙට් එක. ඊළඟට මොනිටරේ ඉතින් තිබ්බ මොනිටරේ මම ලස්සන වෝල්පේපර් එකක් දාගත්තා. මෙතන මගේ වෙබ්කැම් එක. ඊළඟට මෙතන RGB ෆෑන් තුන හයි කරලා අතුලේ වෙන ඇති ඔයාලට අතුලේ ලස්සනට RAM එකත් RGB එකක් තියෙනවා. පොඩ්ඩක් මැනේජ් කරගත්තී අවුලක් ගියා. ඒ කියන්නේ කේබල් මැනේජ් එක පොඩ්ඩක් අතුලේ හරියට ලස්සනට මැනේජ් කරලා තියෙන්නේ. ඔන්න ඔක තමයි PC එක හදලා තියෙන්නේ. මේක ස්පෙක්ස් ටික කිව්වද කියලා මතක නැහැ. මම ආයෙත් කියන්න. මේක ස්පෙක්ස් වෙන්නේ 16GB RAM. ඊළඟට i3 10 Gen processor එක. ඊළඟට GTX 1050 Ti 4GB graphic card එකක්. ඒ වගේ මේන්ම ටික ඒව තමයි මේන්ම ටික. දැන් ඉතින් හිර වෙනවා කියලා අඬන්න දෙයක් නැහැ. ඉස්සරහට සුපිරි ගේම් ප්ලේ ගේනවා. ආයේ ඉස්සරහට ලයිව් ස්ට්‍රීම් උත් සමහර විට ගෙනෙයි. අප්ඩේට් එකේ අප්ඩේට් දැනගන්න ඕන නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. එන්න ඉතින් අපි සමත් සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. මගේ මේ ගේමින් සෙටප් එක ගැන පොඩ්ඩක් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි තවත් සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු.